හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද ඔයගොල්ලන්ට ගෙනාවේ අලුත් අප්ඩේට් වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට මම කලින් ගෙනල්ලා තියෙනවා. මෙන්න මේ Hemi Network එක ගැන වීඩියෝ දෙක තුනක්ම ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ Hemi Network එක කියන්නේ Binance Lab එකෙන් Binance එක සපෝට් කරන Binance එක ඉන්වෙස්ට් කරලා තියෙන ඩොලර් මිලියන 15ක ෆන්ඩ් එකක් තියෙන ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මම ඒක කලින් වීඩියෝ වලදී සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට කලින් වීඩියෝ බැලුවොත් ඒවා බලා ගන්න පුළුවන්. මම මේ විදිහට දාලා තියෙනවා. නෝට් රන් කරන වීඩියෝ එක. ඒ වගේම පල්ලෙහාට ගියම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ෆුල් ඩීටේල්ස් තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ විදිහට පළවෙනි වීඩියෝ එක Binance එකේ ඉන්වෙස්ට් කරන්න කලින් දාපු වීඩියෝ එකක් තියෙනවා. එතකොට මේ වීඩියෝ ටික බලලා ඔයගොල්ලන්ට ජොයින් වෙන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේ නෝට් රන් කරන වීඩියෝ එකේ ඒකේ අප්ඩේට් එකක් තමයි අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. එතකොට මෙයාලගේ Discord එකට ගියොත් මේ විදිහට බලා ගන්න පුළුවන් නෝට් එකේ අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා කියලා මෙතන මෙයාලා දාලා තියෙනවා. ඉතින් ඒක අපි අප්ඩේට් කරගන්න ඕන. එතකොට තාමත් ඔයගොල්ලන්ට මේකේ අලුත් යූසර්ස්ලාට ජොයින් වෙන්න පුළුවන්. මේ නෝඩ් එක රන් කරගන්න පුළුවන්. ටෙස්ට්නෙට් කරන්න පුළුවන්. ඒක නිසා ඒව කරගන්න. මම මේ නෝට් රන් කරන එකේදී ඔයගොල්ලන්ට කියන්න කොහොමද මේ අලුත් යූසර්ස්ලාට සහ පරණ යූසර්ස්ලාට අතර මේ ගෙනාවේ විශේෂයෙන් පරණ යූසර්ස්ලාට අලුත් යූසර්ස්ලාටත් මම කරන්න මොකද්ද කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේ වීඩියෝ එක ඔයගොල්ලෝ පැහැදිලිව බලන්න. උතරන දෙයක් තියෙනවා නම් ඊට පස්සේ අපේ channel එකට join වෙලා Telegram channel එකට join වෙලා මට personal message දාන්න පුළුවන්. එහෙම නැත්නම් අනිවාර්යෙන් group එකේ අහන්න. chat group එකක් තියෙනවා. ඒකෙත් අහන්න. මාව contact කරගන්න පුළුවන්. channel එකට join වෙලා channel එකේ description එකේ දාලා තියෙනවා WhatsApp හෝ Telegram contact details ඒකෙන් ඔයගොල්ලන්ට contact කරගන්න පුළුවන්. හරි. හරි. එතකොට මේ විදිහට මම දාලා තියෙනවා ඔයගොල්ලන්ට කලින් එකේ link කීපයක්. එතකොට කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ අනිවාර්යෙන් new user කෙනෙක් නම් බලන්න ඕන. මෙන්න මේ වීඩියෝ එක. එතකොට මෙන්න මෙතන note guide කියලා link එකක් දාලා තියෙනවා. ඒකට ආවට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් note guide එක තියෙනවා. එතකොට මේ තියෙන්නේ පරණ version එක. V0.5.3 version එක. එතකොට දැන් ඇවිල්ලා තියෙනවා V0.5 version එක. මෙතන Discord එකේ V0.5 version එක තමයි දැන් තියෙන්නේ. 4.3 නෙමෙයි. එතකොට ඕගොල්ලෝ දැන් පරණ යූසර් කෙනෙක් නම් ඕගොල්ලොන්ට මේ වීඩියෝ එක බලලා කෙලින්ම මේක හදාගන්න පුළුවන්. එතකොට අලුත් යූසර් කෙනෙක් නම් ඕගොල්ලෝ කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක බලන්න. මෙන්න මේ වීඩියෝ එක බලන්න. එතකොට මේකේ මම කියනවා ඩවුන්ලෝඩ් කරගන්න ෆයිල් එක. අන්න ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරද්දී ඕගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා විසිට් කියලා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එකෙන් ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකේ ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන මෙන්න මෙතන MB 30.1ක් තියෙන මෙන්න මේ Hemi Network V0.5 කියන එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ අලුත් යූසර් කෙනෙක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන මේක තමයි. මම අර වීඩියෝ එකේ කිව්වේ කියලා තියෙන්නේ 0.4.5 version එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් අලුත් එකක් ඇවිල්ලා තියෙන හින්දා ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන අලුත් කෙනෙක් නම් මෙන්න මේ version එක. මෙතන මේ නම් දෙකම එකයි. හැබැයි ඔයගොල්ලෝ බලන්න MB ගාන බලන්න. මෙතන එක MB ගානක් මෙතන ඊට වඩා ටිකක් වැඩි. මේ 30.1 කියන MB ගාන තියෙන එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි. එතකොට මේක ඩවුන්ලෝඩ් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලන්න අලුත් යූසර් කෙනෙක්ට. එතකොට මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට මේකේ අලුතෙන්ම නෝඩ් එක රන් කරගන්න කොහොමද කියලා මේකේ බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බැලුවා නම් ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා මම අර මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න කියන ෆයිල් එක වෙනුවට ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා වැඩේ කරන්නයි තියෙන්නේ. එතකොට ඕගොල්ලෝ මේ වීඩියෝ එකේ කියනවා මම මෙන්න මෙතන දැන් මේ කෝඩ් දෙන්න එපා. මේ කෝඩ් දෙනකොට මෙන්න මෙතන මේ වගේ එඩිට් කරගන්න කියලා මම එතන වීඩියෝ වල කියනවා. ඒ එඩිට් කරගන්න එකෙත් ඕගොල්ලෝ version එක හරියට දාන්න ඕන. දැන් මෙතන නම් තියෙන්නේ V0.4.3 කියන version එක. එතකොට දැන් අලුත් එකක් ඇවිල්ලා තියෙන නිසා ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරේ මේ version එක නිසා මෙන්න මේ version එකේ නම හරියට V0.5.0 කියන එක මෙතනට එඩිට් කරලා දාන්න ඕන. හරිද? මෙතනටත් එඩිට් කරන්න ඕන. ඒ විදිහට මේ විදිහට පල්ලෙහාට සමහර ඒවා වගේ තියෙනවා. ඒවා එඩිට් කරලා දාගන්න ඒ විදිහට තියෙනවා නම්. එතකොට මම වීඩියෝ එකේ පැහැදිලිව කියනවා එඩිට් කරගන්න කියලා. නිව් යූසර් කෙනෙක් ඒ විදිහට එඩිට් කරලා දාගන්න. හරි. දැන් අපි බලමු පරණ යූසර් කෙනෙක් කොහොමද මේකට ජොයින් වෙන්නේ කියලා. ඔයගොල්ලෝ පරණ යූසර් කෙනෙක් මේකට already ජොයින් වෙලා තියෙන්නේ. මේ නෝඩ් එක රන් කරගන්න. ඊට පස්සේ අප්ග්‍රේඩ් කරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. හරි. එයාලටත් මම මෙතන මේ නෝඩ් ගයිඩ් කියන ලින්ක් එක දාලා තියෙනවා. ඒකෙන් යන්න. ඒකෙන් ආවට පස්සේ ඕගොල්ලන්ට මෙතන තියෙනවා මෙන්න මෙතන මේ විදිහට තමයි ඕපන් වෙන්නේ මේ කලින් version එක. එතකොට මෙන්න මෙතන visit කියන එකට යන්න. visit කියන එකට ගිහිල්ලා ඕගොල්ලෝ මෙන්න මේ මෙතන තියෙන ඕගොල්ලොත් මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන මෙන්න මේ version එක. මේ 30.1 MB තියෙන්නේ version එක Hemi Network V0.5.0 කියන එක Linux AMD 64.tar.gz කියන එක ඩවුන්ලෝඩ් කරගන්න. මම මෙතනින් මේක ක්ලික් කරලා එතන ඩවුන්ලෝඩ් කරගන්නවා. එතන ඩවුන්ලෝඩ් කරලා ඊට පස්සේ ඒක ඕගොල්ලෝ අදාළ පාත් එකකට කොහේ හරි ඕගොල්ලෝගේ මැෂින් එකේ එහෙම නැත්නම් ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරගන්න. හරි. හරි දැන් ඕගොල්ලෝ මේ විදිහට ඕගොල්ලෝගේ පරණ අය තමයි මේක දැන් ෆලෝ කරන්නේ. එතකොට පරණ අය
ඕගොල්ලොන්ගේ VPS එකට ලොග් වෙන්න. ලොග් වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගත්තනේ ෆයිල් එක. මෙන්න මෙතන මම දැන් මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මේ කලින් තියෙන්නේ කලින් version එක, මේ තියෙන්නේ අලුත් version එක. ඒ විදිහට මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. හරි. එතකොට මේක මම දැන් මේකට ඉම්පෝර්ට් කරගන්න යන්නේ. එතකොට ඔයගොල්ලෝ මෙන්න මෙතන උඩ මම දැන් මේ Terminus app එක තමයි use කරන්නේ. ඔයගොල්ලන්ට ඒක use කරන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන SFTP කියන එක තියෙනවා. ඒක ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලොන්ගේ මෙතන අර ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක තෝරගන්න. කොහෙද තියෙන්නේ කියලා එතන තෝරගන්න. ඔයගොල්ලෝගේ මේ විදිහට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ වගේ ඕපන් කරලා බලන්න පුළුවන් කොහෙද තියෙන්නේ කියලා. ඒ විදිහට එකෙන් තෝරගන්න කොහෙද ඔයගොල්ලෝගේ ෆයිල් එක තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ එතන ෆයිල් එකේ පාත් එක දන්නේ නැත්නම් ඔයගොල්ලෝගේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක තියෙන තැන හොයාගන්න මෙතන මේ විදිහට රයිට් ක්ලික් කරලා මෙතන මම ගිහිල්ලා ඔයගොල්ලන්ට ප්‍රොපර්ටිස් යන්න. ප්‍රොපර්ටිස් ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පාත් එක ලොකේෂන් එක. මෙන්න මේ ලොකේෂන් එකේ තමයි ඔයගොල්ලෝගේ ෆයිල් එක තියෙන්නේ. හරි ඒ විදිහට මෙතනින් හොයාගන්න කොහෙද තියෙන්නේ කියලා මෙතනින් ඊට පස්සේ හොයාගන්න පුළුවන්. මෙතන තියෙන ඒ වගේ හොයාගන්න පුළුවන්. හරි දැන් මම හොයාගන්නම් ඒක. හරි මෙතන තියෙන්නේ user කියන එකට ගිහිල්ලා ඊට පස්සේ ඕව කියන එකේ OneDrive වල desktop වල තමයි තියෙන්නේ. මෙතන ඕව කියන එකේ OneDrive වල desktop වලට ගියා. ඊට පස්සේ මෙතන තියෙනවා Hemi node එක. ඒක තමයි මේ තියෙන ෆයිල් දෙක. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන select cost කියන එකෙන් ඔයගොල්ලෝ select කරගන්න ඔයගොල්ලෝගේ ඉස්සෙල්ලා run කරගත්ත Hemi network එක node එක run කරගත්ත එක තෝරලා මේ විදිහට double click කරගන්න. ඊට පස්සේ ඒක connect වෙනවා. හරි මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ නීලියන් එක නම් ඔයගොල්ලෝගේ බලා ගන්න පුළුවන් වෙන එකක් නැහැ. මගේ දැන් මේ node එකත් මේකෙම තියෙන හින්දා තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන එතන ෆයිල් එකක්. එතකොට ඔයගොල්ලෝගේ Hemi miner කියලා ෆයිල් එකක් බලා ගන්න පුළුවන් වෙයි. එතකොට මෙන්න මෙතන Hemi මේ node එකේ ඔයගොල්ලෝ node එකේ මේ Hemi miner කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලෝගේ කලින් version එක මෙතන බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන machine එකේ ඉඳන් එහෙම නැත්නම් phone එකේ ඉඳන් හෝ lap එකේ ඉඳන් අර download කරගත්ත එක මෙන්න මේ විදිහට ඇදලා මෙන්න මෙතෙන්ට දාන්න. මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට යටින් බලා ගන්න පුළුවන් මේකට පොඩි වෙලාවක් යනවා. ඒක හරියනකන් ඉන්න. හරි ඒක තාම ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙනවා. හරි. එතකොට ඇත්තටම මේකේ මෙන්න මේ නෝඩ් එකේ මගේ නම් කලින් කලින් version එක ස්ටාර්ට් කරාට පස්සේ 97 මෙතන ට්‍රාන්ස්ක්‍රිප්ෂන් වෙලා තියෙනවා. මයින් වෙලා තියෙනවා ඒවා. එතකොට මේක මෙතන ස්ටොප් වෙලා තියෙන දැන් මට සතියක් වගේ කාලයක් ගියා මේකට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. එතකොට මේ මමත් ඔයාලත් එක්කමයි කරන්නේ. අපි බලමු මේකත් වැඩි වෙනවද කියලා ඊට පස්සේ. හරි දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ෆයිල් දෙකම අප්ලෝඩ් වෙලා තියෙනවා. මෙතන අර යටින් තිබ්බ බාය එක අයින් වෙලා තියෙනවා. ඒ විදිහට මෙතන අයින් වෙනකන් ඉන්නේ බාය එක. හරි ඊට පස්සේ මෙතන MB ගාන හරියට බලන්න මෙතන තියෙනවද කියලා. 30.0 ගානක් තියෙනවද කියලා. හරි ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ VPS එකට මෙතන ක්ලික් කරලා VPS එකට ලොග් වෙන්න. හරි දැන් ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ මෙන්න මේ ලින්කින් ඇවිල්ලා මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට උඩම අප්ඩේට් කියලා version එකක් අන්න එක ක්ලික් කරගන්න. හරි ඒකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා screen Hemi කියලා. ඔයගොල්ලෝ අර screen එක ඔයගොල්ලෝ දැන් කලින් users ලානේ ඔයාලා old users ලා කලින් මේක install කරලා තියෙනවා. ඒක නිසා දැන් ඔයගොල්ලන්ට මෙන්න මේක use කරන්න පුළුවන්. මේක old එක use කරලා ඔයගොල්ලන්ට මෙතන මේ විදිහට use කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේක auto stop වෙලා තියෙන්නේ. stop වෙලා නැත්නම් ඔයගොල්ලෝ මේකේ control එකයි C එකයි press කරන්න. control එකයි C එකයි press කරලා ඔයගොල්ලන්ට මේක run වෙනවා නම් තාමත් මෙතන රන් වෙනවා නම් ඔයගොල්ලෝ control එකයි C එකයි press කරාම මේක stop වෙනවා. හරි. මගේ නම් stop වෙලා තිබ්බේ මේ එහෙම stop වෙලා නැත්නම් ඔයගොල්ලෝ ඒ විදිහට control එකයි C එකයි press කරගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන මේක type කරගන්න CD කියලා type කරලා ස්තැනක් තියලා 32ක් තියලා enter කරගන්න. එතකොට මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට තිබ්බ එක මේ ගොඩක් තිබ්බ එක මෙතන මේ version එක Hemi network version 0.5.0 කියලා තමයි ඉස්සලා තිබ්බේ. ඒ version එක එහෙම තිබ්බ එක මෙතන මේ පාත් එක දැන් මෙතන අඩු වෙලා තියෙනවා. ඒක අයින් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතනට ඔයගොල්ලෝ ආයෙ type කරගන්න ls කියලා type කරලා ඔයගොල්ලෝ enter කරගන්න. enter කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් වෙයි. ෆයිල් දෙකක් තියෙනවා. මෙතන ෆයිල් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝගේ පරණ version එකේ ෆයිල් එකයි අලුත් version එකේ ෆයිල් එකයි තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතන නිල් පාටින් තියෙන්නේ පරණ version එකේ ෆයිල් එක. එතකොට අපි මේක මේ විදිහට check කරගන්නවා. ඊට පස්සේ හරි මේ විදිහට ෆයිල් දෙකම තියෙනවා නම් හරි. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ මේ මෙතන මෙන්න මේක තියෙනවා බලන්න මේ ෆයිල් එක V0.5 කියන ෆයිල් එක තියෙනවා බලන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන කමාන්ඩ් වලට ඇවිල්ලා ඕගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා
use control C කියන එකට පස්සේ තියෙනවා tar කියලා එකෙන් පටන් ගන්න එක. මෙතන ඔයගොල්ලෝ copy කරගන්න මේ පළවෙනි කෝඩ් එක. ඒකේ තියෙන්නේ ඒක බලා ගන්න මෙතන version එක v0.4.5 කලින් version එක තමයි තියෙන්නේ. අපි මේක edit කරගන්න ඕන. මේකත් edit කරගන්න ඕන. හරි. එතකොට මම මේ පළවෙනි එක copy කරගන්නවා. copy කරලා මෙන්න මෙතනට enter කරගන්නවා. enter කරලා මම දැන් මෙතනින් ඊතල වලින් මේ විදිහට ගිහිල්ලා මෙතන version එක edit කරගන්නවා. මෙතන බිඳුව මෙතන 5. ඒ කියන්නේ version එක v0.5.i බිඳුව කියලා මේ විදිහට type කරගන්න ඕන. හරිද? මේ විදිහට type කරලා මම enter කරගන්නවා. හරි enter කරාට පස්සේ මේ විදිහට run වෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. run වුණාට පස්සේ මෙතන root කියලා එනවා. ඊට පස්සේ අපි ඊළඟ command එකට යමු. හරි ඊට පස්සේ මේකෙම දෙවෙනි එක මම copy කරගන්නවා. ඒකෙත් ඕගොල්ලෝ බලන්න මෙතන ඒක edit කරගන්න ඕන. හරි මෙතන මම මේක දාලා මෙතනින් මම මේක edit කරගන්නවා. හරි මේ විදිහට දාලා මම edit කරලා enter කරගන්නවා. හරි enter කරාට පස්සේ ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන root කියන එකේ Hemi කියන එකේ ඊට පස්සේ මෙන්න මේ version එක පෙන්නනවා. හරි ඒ විදිහට තියෙනවා නම් හරි ඊට පස්සේ මෙන්න මෙතන දෙවෙනි ස්ටෙප් එකේ මෙතන කෝඩ් එක copy කරගන්නවා. copy කරලා ඒක enter කරගන්නවා. හරි enter කරාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා නම් ඕගොල්ලෝගේ මේක හරි. හරි ඊට පස්සේ අපි බලමු ඊළඟ ස්ටෙප් එක. හරි දැන් ඕගොල්ලෝ මෙන්න මේ තුන්වෙනි එක තියෙනවා verify credential කියලා. ඒක paste කරාට පස්සේ ඕගොල්ලෝගේ කලින් මම අරන් තියාගන්න කිව්වා ඒවා මේකේ private key public key නම් මම ඒ keys ටික අරන් තියාගන්න කිව්වා. කලින් වීඩියෝ එක බලන්න ඇති ඕගොල්ලෝ කොහොමද පන්නන්නේ ඉන්නේ. එතකොට ඒවා ටික මෙන්න මේකෙන් check කරගන්න පුළුවන් හරියටම හරිද කියලා මේ කෝඩ් එකෙන්. ඊට පස්සේ ඒවා ටික අරන් තියාගන්න කලින් අරන් තියාගත්ත ඒවාමද කියලා ආයෙ check කරගන්න. හරි. ඊට පස්සේ මම දැන් ඒක පෙන්වන්න යන්නේ නැහැ මොකද මගේ private key නම් තියෙන හින්දා. හරි. එතන ඕගොල්ලෝ ඒක check කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පළවෙනි කෝඩ් එක මේ විදිහට copy කරගන්න. මම මේක copy කරලා පළවෙනි කෝඩ් එක copy කරලා මෙතනට දෙනවා. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට පල්ලයට යන්න. හරි. මේ විදිහට මෙතනට දෙනවා. දීලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ private key කියන එක ඔයගොල්ලෝ edit කරගන්න ඕන. මෙතන edit කරගන්න මේ ඊතල දෙකකුත් තියෙන අන්න ඒකත් එක්කම edit කරගන්න ඕන. ඒක edit කරලා ඔයගොල්ලන්ගේ private key එක එතනට දාගන්න. මෙතන ඔයගොල්ලන්ට මේ විදිහට මේක මේ ටික edit කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ private key එක දාලා මෙතනට paste කරලා enter කරගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන දෙවෙනි එකත් මේ විදිහට මෙතනින් copy කරගන්න. මේක copy කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ මෙතන තියෙනවා මේ pool කියලා link එකක්. අන්න ඒක මෙතන click කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් high property කියලා එකක් තියෙනවා. අන්න ඒකේ මෙතන කලින් වීඩියෝ එකේ නම් පොඩි ගාණක් තිබ්බේ. දැන් මෙතන මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවේ මොනවද BTC එකත් ගොඩක් වෙලා තියෙන්නේ Bitcoin එක. ඒක නිසා සාමාන්‍ය transaction fee එකකම ටිකක් වැඩි. ඒක නිසා තමයි මෙච්චර මේ විදිහට ලොකු ගාණක් තියෙන්නේ. කලින් තිබ්බේ 200 ගාණක් 100 ගාණක්. එතකොට මෙතන තියෙන එක අනුව ඔයගොල්ලන්ට ඇඩ්ජස්ට් කරගන්න වෙනවා. සාමාන්‍යයෙන් 5000 වගේ මෙතන දාගන්න වෙනවා. හැබැයි ෆී එක වැඩි. ඔයගොල්ලන්ට ඒක මාරු කරගන්න විදිය මම කලින් වීඩියෝ එකේදී කිව්වා. ඒක චේන්ජ් කරගන්න පුළුවන් පස්සේ ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක බලන්න මෙතන ෆී එක අඩු වෙලා තිබ්බොත් ඒක ඒ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. මෙතන තියෙන ගාණ ඔයගොල්ලෝ රවුන්ඩ් ගාණක් දාන්න. ඒ කියන්නේ මෙතන සාමාන්‍යයෙන් මෙතන රවුන්ඩ් ගාණ වෙන්නේ 5000 වගේ තමයි දැන් දාන්න වෙන්නේ. හරි මම ඒක මෙතන මේ විදිහට දාලා මෙන්න මේක එඩිට් කරගන්නවා. හරි මේ විදිහට දාලා මම මෙතනින් එන්ටර් කරගන්නවා. හරි එන්ටර් කරලා ඊට පස්සේ මෙතන තුන්වෙනි එකත් කොපි කරලා මේකට දාගන්නවා. තුන්වෙනි එක එඩිට් කරන්න දෙයක් නැහැ. මෙතන මේ විදිහට දාලා එන්ටර් කරනවා. හරි ඊට පස්සේ මේ තුනම දාගෙන ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන රන් කරගන්න තියෙනවා අපිට. මෙන්න මේ කෝඩ් එක දීලා අපිට රන් කරගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ මම මේ කෝඩ් එක දෙනවා. දීලා එන්ටර් කරගන්නවා. එන්ටර් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝගේ BTC address එක බලා ගන්න පුළුවන්. public key එක මේ විදිහට බලා ගන්න පුළුවන්. කලින් ඒවම තියෙන්නේ. මේ විදිහට තියෙනවා නම් හරි ඕගොල්ලන්ට මේ විදිහට මෙතන status එක මෙතනින් බලා ගන්න පුළුවන්. sorry status එක නෙමෙයි මෙතන මේ fee එක අපි enter කරපු ගාන මෙතන වැටලා තියෙනවා. මේ විදිහට වැටෙනවා නම් හරි ඕගොල්ලන්ට මේක run වෙනවා. හරි. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ fee එක ඕගොල්ලන්ට අවශ්‍ය වෙලාවට වෙනස් කරගන්න පුළුවන්. ඒක මම කලින් වීඩියෝ එකේ කරලා තියෙනවා. මේ වීඩියෝ එකේ මම ආයෙ කරන්න යන්නේ නැහැ. ඒක නිසා ඕගොල්ලෝ ඒ කලින් වීඩියෝ එක බලන්න. හරි. එතකොට ඕගොල්ලෝ මේ විදිහට run වෙනවා නම් හරි. එතකොට ඕගොල්ලන්ට මේකේ දැන් screen එක on කරන්න වෙනවා. ඒකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ control එකයි ඒකයි D එකයි press කරන්න තියෙන්නේ. control එකයි ඒකයි D එකයි press කරන්න. ඊට පස්සේ මේ විදිහට D attach කියලා වැටෙනවා. ආයෙ ඕගොල්ලන්ට check කරන්න ඕන නම් screen RM කියලා එක මේ විදිහට මෙතනින් type කරගන්න තියෙන්නේ. enter කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝ මම කිව්වා මෙතන
එරර්ස් ආවත් ගණන් ගන්න එපා කියලා. හරි ඔයගොල්ලෝ මෙතන ඒ විදිහට අප්ඩේට් කරාට පස්සේ මේ විදිහට ටිකක් ඉඳලා බලන්න. මෙතන එරර්ස් එනවා. සාමාන්‍යයෙන් මේකේ එරර්ස් එනවා. ඒක ගණන් ගන්න දෙයක් නැහැ. එතකොට ඔයගොල්ලෝ මෙන්න මෙතන මේ ගයිඩ් එකේ මෙන්න මේ ගයිඩ් එකේ පළවෙනියටම ආවට පස්සේ මෙතන මෙන්න මේ විදිහට ගයිඩ් එකේ පල්ලයට ගියාම මෙතන අවුට්පුට් කියලා තියෙන රන් මයින් එක රන් කරාම මෙතන අවුට්පුට් කියලා තියෙනවා. මේ විදිහට තියෙනවා. මෙන්න මෙතන හයිට් කියලා මේ විදිහට වැටෙනවා නම් සමහර ඒවා එතකොට එහෙම වැටෙනවා නම් අවුලක් නැහැ. එරර්ස් ආවොත් ඒව ගණන් ගන්න දෙයක් නැහැ. මෙතන මේ විදිහට වැටෙනවද කියලා බලන්න එකක් දෙකක් හරි ඒ විදිහට වැටෙනවා නම් ඕගොල්ලෝගේ හරි. එහෙම නැත්නම් ඕගොල්ලන්ට අර ෆී එක චේන්ජ් කරගන්න වෙනවා. කලින් වීඩියෝ එක බලලා ඒක චේන්ජ් කරගන්න ඕන. හරි. ඕගොල්ලෝ මෙතන දැන් අපි මම මෙතන ටික වෙලාවක් ඉඳලා ආයෙ වෙන්න නම් ඕගොල්ලන්ට දැන් මෙතන ඕගොල්ලන්ට අයින් වෙන්න ඕන නම් ඕගොල්ලෝ ආයෙ කන්ට්‍රෝල් එකයි දැන් මේ විදිහට ඕපන් කරපු ගමන් අයින් වෙනවා නම් මෙතන කට් කරලා අයින් වෙන්න එපා. ඊට පස්සේ ආයෙ මේක රන් වෙන්නේ නැහැ. කන්ට්‍රෝල් එකයි ඒකයි D එකයි ප්‍රෙස් කරලා තමයි අයින් වෙන්නේ. හරි මම ඕගොල්ලන්ට ආයෙ ටිකකින් මේක ඕපන් කරලා පෙන්නන්නම්. ආයෙ ඕපන් කරන්න මේ හෙමි ස්ක්‍රීන් හෙමි ස්ක්‍රීන් ආර් හෙමි කියන එක කෝඩ් එක දීලා මෙතන එන්ටර් කරලා තමයි ආයෙ මේකට මේ විදිහට ලොග් වෙන්නේ. හරි මම ටිකකින් ඕගොල්ලන්ට ආයෙ මේක පෙන්නන්නම්. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට මෙතන රන් වෙනවා. ඊට පස්සේ මේ විදිහට හයිට් කියලා මෙතන නම්බර් එකේම නම්බර්ස් එහෙම ඇඩ් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වෙනවා නම් හරි. හරි ඇත්තටම මෙන්න මෙතන හයි ප්‍රොපර්ටි කියන එක ඔයගොල්ලෝ මම කිව්වේ 5000 කියන එක දාන්න කියලා. ඇත්තටම මේක ඒ විදිහට දැම්මොත් ඔයගොල්ලෝ ෆෝසෙට් කරපු amount එක ටක් ගාලා ඉවර වෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ අර කලින් 200ම දාන එක හොඳයි. කලින් මම වීඩියෝ එකේ කිව්වේ අනේ මේ විදිහට 200 කියලා මම දා ගන්නවා මෙතන. මේ විදිහට රන් වෙද්දි මම කන්ට්‍රෝල් එකයි C එකයි ප්‍රෙස් කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට එන්ඩ් වෙනවා. එන්ඩ් වුණාට පස්සේ මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනි එකේ දෙවෙනි එක මම මේ විදිහට කොපි කරලා මෙතනින් මම මේක එඩිට් කර ගන්නවා. ඊට පස්සේ 200 කියලා දාලා එන්ටර් කරනවා. එන්ටර් කරලා ඊට පස්සේ ආයෙ මේ ටික දෙන්න තියෙන්නේ. අර කලින් විදිහටම මේ ටික දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ run command එක දීලා බලමු. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනස් වෙලා තියෙනවා. ওই විදිහට තමයි ඕගොල්ලෝ මේක වෙනස් කරගන්නේ. හරි දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක run වෙනවා. ඉතින් මේ විදිහ ඕගොල්ලන්ට run වෙනවා. මේ errors තිබ්බොත් ඕගොල්ලෝ ගණන් ගන්න එපා. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මෙතන තියෙනවා ලින්ක් එක මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ check status කියන එකේ ලින්ක් එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනට ඇවිල්ලා ඔයගොල්ලෝ ඕගොල්ලන්ගේ මෙන්න මේ BTC address එක දාලා මෙතනින් check කරගන්න පුළුවන්. කලින් ඔයගොල්ලන්ට මතක ඇති මෙතන තිබ්බේ 97යි. දැන් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වැඩි වෙලා තියෙනවා. මේ විදිහට මෙතන වැඩි වෙලා තියෙනවා. දැන් 103ට ඇවිල්ලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේක හරියට setup කරගන්නේ, update කරගන්නේ. මතක ඇති ඕගොල්ලෝ මෙන්න මෙතන 500 ගණන් 5000 ගණන් දාගන්න එපා. ලොකු ගණන් දාගන්න එපා. 200 වගේ average දාගන්න. මෙතන ලොකු ගණන් දැම්මොත් ඕගොල්ලෝගේ ෆෝසෙට් එක ෆෝසෙට් කරලා තියෙන ඒවා ටික ඉක්මනින් ඉවර වෙන එක තමයි වෙන්නේ. ඒක නිසා ඒ වගේ දාගන්න මම කලින් වීඩියෝ කොටසදී කිව්වේ මේ 5000 කියන එක දාගන්නවා කියලා. එහෙම දාගන්න එපා. ඕගොල්ලන්ට අර මම වෙනස් කරපු විදිහට ඒක චේන්ජ් කරගන්න පුළුවන් 200ට. ඒ විදිහට වෙනස් කරගන්න. හරි. වීඩියෝ එකේ ඔච්චරයි ඕගොල්ලන්ට මෙතන කියන්න තියෙන්නේ. වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මතක් කරනවා. නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම අපේ Telegram channel එකට join වෙලා නැත්නම් පහළ ලින්ක් දාලා තියෙනවා. ඒකට join වෙලා තියාගන්න. හරි එහෙනම් අද වීඩියෝ එක මෙතන ඉවරයි. හැමෝටම ජය වේවා.